බෞද්ධ ප්‍රජාව තවමත් සංවිධානාත්මක නැහැ. දහම් පාසල් කටයුතු පවා වුන් කරගෙන යන්නේ අවිධිමත් වගේම නොවිධිමත්. පන්සල කියන්නේ කාමයේ සංවර්ධනය කරන තැනක් නොවන ධර්මයේ සංවර්ධනය කරන කාමය මරා දමන දහම වපුරන මධ්‍යස්ථානයක් කියලා දන්නේ කීයින් කී දෙනාද? තමන්ගේ පෞද්ගලික ගැටලු වලට විසඳුම් හොයන ඒවට සහනයක් ලබා ගන්න මුදලට ප්‍රසිද්ධියට ජනප්‍රියත්වයට ලෝකයට පේන්න පින් කරන මහා කාම භෝගී මිනිස්සු ඉන්න රටක සැබෑ ධර්මය යටපත් වී යන මේ ඛේද වාචකයට ශ්‍රී ලංකාවේ දහම් පාසල් පෙර පාසල් සියලුම පන්සල් වගේම සියලු බෞද්ධ පාසල් වග කියනවා කරුණාකර මේ දහම රකින්න මේ දහම වඩන ආරණ්‍යක හුදකලා වෙච්ච තැන ගහයි නියම සදහම් සිත පෙරදරි කරගෙන පිනක් කරගන්න උත්සාහ කරනවා.